අලුත්ම තොරතුරු ඔබ වෙත රැගෙන එන අපගේ නාලිකාවට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා තවමත් අපේ channel එකට අලුත් නම් දැන්වම subscribe කරලා ළඟම තියෙන සීනු ලකුණත් ඔබන්න මේ වගේ videos ඔයාලට එතකොට දැනගන්න පුළුවන්. මේ බුදුහාමුදුරුවෝ තමයි. අනේ මගේ ස්වාමි. උදාරේ මැදිරට ගහන්නේ. කොහෙද දෙනි මාෂෝයි ගහන්නේ? Sorry මයි දැන්. අන්තර්ජාලය හරහා මේ විදිහට ඔබෙත් මගෙත් අනාතනාත සීමා සංගීර සතපාර ලෞතර බුදුරජාණන් වහන්සේව හැල්ලුවට ලක් කරන්නට ඒක විකෘති කරන්නට උන්ට ආතල් එක ගන්නට පුළුවන් නම් මේ ආදේශ පිළිම වහන්සේගෙන් ඇයි බෞද්ධයෝ වෙච්ච අපට බැරිද මේ වගේ කාලකඩි පඩත්තල අමනීය බැලියන්ට උත්තරයක් දෙන්නට පුළුවන්කම තිබෙනවා එමුනම් උඹලා මේක ෂෙයා කරවන්න කරපල්ලා පුළුවන් උන් විතර නැති උන් අතරලා දාපල් අහක බලයි යමල්ලා කිසි ගැටලුවක් නැහැ මට කියන්න දෙන මෙන්න මේ ටික විතරයි ඇත්තටම මේ පඩත්තලියන්ට තියෙන අමාරුව අරගන්නට පුළුවන්කම නැහැ මේ ගල් පිළිමෙන් මේ සිමින්ති පිළිමෙන් ඕකට හරියන්නේ මුන් හතර පහ දෙනාට හරියන්නේ හොඳ අස්සයන්ගේ එක පුරුෂ ලීගුවා එමෙත අලින්ගේ පුරුෂ ලීගුවා කොහොමද ඇත්තටම මුන් මේ සමාජ ජීවත් වෙන්නේ කොහොමද මුන් ගෙදර ඇත්තේ මුන්ගේ අයියාව අඳුරනවද මුන් සහෝදරකම අඳුරයි කියලා ඔබ හිතනවද මල්ලිගේ ඒ සහෝදරකම අඳුරයි කියලා හිතනවද අඩුම තරමේ තාත්තෙක් කොහම ඇද්ද මේ වගේ උන්ව ජාතක කිරීමේ වරද මොකද ඇඳක් කුඩ ගහලා ඒක ලස්සරට පිළිවෙලට වැඩේ කරලා දරුවෙක් හදන්න ඕන ක්‍රමයක් තියෙනවනේ ඔය පඳුරු අස්සේ බෝකු අස්සේ කැලෑ අස්සේ ඔය එක එක තැන් වල අස්සේ ගහනෝනේ හොරට හදිසියට අන්න එහෙම ගහපුවම මෙන්න මේ වගේ ආගමක් දහමක් ජාතකයක් අඳුරන්නේ නැති බුදු පිළිමයක් අඳුරන්නේ නැති ජේසුස් වහන්සේගේ පිළිමයක් අඳුරන්නේ නැති පඩත්තල බල්ලු බැල්ලු ජනිත වෙන්නේ මෙන්න මේ ඕනෑ කාරණාව නිසා ඉතින් මේකේ ප්‍රධාන වගකීම තියෙන්නේ මුංගේ මහවුන්ට මුන්ට මහවුන්ට මොකද මුංගේ මහවුන්වත් අටුමතරමේ මං හිතන්නේ පන්සලකට ගිහිල්ලා බණක් අහලා පිරිත් ටිකක් අහපු බණපදයක් අහපු දෙමව්පියෝ වෙන්න විදියක් නැහැ මුළු ජීවිතයකට බණපදයක් අහපු විදියක් වෙන්න විදියක් නැහැ මොකද එකලත් හිටියා චින්චිමාන විකාවියෝ කියලා කොට්ටාසියා බුදුන්ට අපහාස කරුවා ධර්මිටි බඳගෙන ඇවිල්ලා ඉතින් මේකල දැන් මේ ගල් පිළිමේකට බලන්නකො ගහන තැන පිරිමියෙක්ගේ පිරිමියකට ගහන්නේ අනේ ඕකට නෙමෙයි උඹලා ගහන්න ඕනේ පඩත්තලියනේ ඕකට නෙමෙයි ගහන්න ඕනේ ගහන්න උඹලගේ මහේකා ගෙදර ඉන්නවනේ අන්න මහේකාව ගෙනල්ලා මහේකාගේ සරම ගලවලා ඔද්දට ගහලා බැලුවනම් හරි පොල්ල නෑ දෙකටයි නගිනවද කොහොමද වැඩ කරන්නේ කියන එක අන්න ඒක ගහලා බැලුවා Facebook දැම්මනම් තමයි උඹල නියම දරුව වෙන්නේ නැතුව මේ ලෞතුරා බුදුරජාණන් වහන්සේගේ ගල් පිළිමේ මැදට ගහලා හරියන්නේ නැහැ මේක සාමාන්‍ය කොල්ලෙක්ට ගැහුවන ප්‍රශ්නයක් නැහැ මේ ගහන්නේ ලෝකයක් වැදපුදා පුදා ගන්න සම්මා සම්බුදු අමාමෑණන් වහන්සේගේ පිළිරුවකට ඒ ආදිස පිළිරුවකට මේ ගහන්නේ ඉතින් මෙව්වා බෞද්ධ රටේ සිදුවෙන එක සිදු කරලා ප්‍රසිද්ධිය අන්තර්ජාලයට මුදා හරින එක බලන්න මොනතරම් උන්ට තියෙනවද අයියා මොනතරම් උන්ට පුළුවන්කාරමක් ඇද්ද උන්ගේ ලැජ්ජ බය නැහැනේ උන්ට එහෙම පුළුවන් නම් උන්ට ලැජ්ජාවක් බය නැත්තම් ඇයි අපි ලැජ්ජ වෙන්නේ මේ විනාශ කරන්නේ අපේ ඔබේ බුදුදහම ඉතින් මේ වගේ පඩත්තලියෝ ජාතක කිරීමේ වරද තියන්නේ උන්ගේ මහවුන්ට මේ මහවුන් උන්ගේ වරද මේක ඒ මහවුන් හරියට ඇඟ උඩ ගහලා ක්‍රින්සි ක්‍රමවේදයක දසමසක් ඇවෑමෙන් මුන් බිහි කළා නම් මේ වගේ පඩත්තලියෝ මේ වගේ මෝල්ලමාරිකාරියෝ මේ වගේ මේ බිහි වෙන්නට විදිහක් නැහැ ඉතින් මේ වගේ උන්ට හොඳට දාලා අරින්නට ඕන අස්සයන්ගේ හරි මොකද අලින්ගේ හරි පුරුෂ ලීගුවක් දාලා ඒකත් මදි වෙන්න පුළුවන් ඒකත් මදි වෙන්න පුළුවන් දැන් කියයි ඔන්න අන්න රුන් අපහාස කරනවා කාන්තාවන්ට කියලා රෙද්ද උස්සගෙන හරම උස්සගෙන උඹලා දඟලන්න එපා ඉස්සල්ලා බලපියව මුම් මොනවද කරන්න කියලා ඇයි අපි මෙහෙම කතා කරන්න කියලා මේක කතා කරන්නෙම මුම්ව මෙලවට වදා
ආපු මුගේ මහවුන්ට පේන්නමයි මහවුන්ට පේන්නමයි මොකද තව එකෙක් හරි මේ වගේ දේවල් දැක්කට පස්සේ නොකර ඉඳීවි පිළිමයක් තියන්නේ පිළිමේ මැදට ගහන්න නෙමෙයි ඒක තියන්නේ පොඩ්ඩක් ගෞරවය කරන්නට ඒක වැඳ පුදා ගන්න ආදර්ශය කරන්නේ මේ උඹ අතහන ආගමේ බුදුහාමුදුරුවෝ පිළිගුවා තියනවා කියන තමයි මේක මොකක් හරි දෙයකට තියන්නේ හැබැයි මුන් ඒකෙනුත් ආතල් එක ගන්නවා ඒකට ගහලා බලනවා එතනින් හරි පුළුවන්ද කියලා ගහ ගන්නට අරගන්නට පුළුවන්ද කියලා බලන්නේ මේ පඩත්තුලිය හතර දෙනා ඉතින් මට අවසන් වතාවට කියන්න තියෙන්නේ ඕක ගහන්නේ බුදුහාමුදුරුවන්ගේ පිළිගුවට නෙමෙයි උඹලගේ gedere ඉන්න මහේකාගේ පිළිගුව මහේකාගේ මැදට ගහුවා නම් හරියටම හරි අන්න ඒකට ගහලා උඹලා කැමති විදිහට ක්‍රම 64ක් විතර තියෙනවා කියලානේ මේ ක්‍රම 64 උඹලා කැමති ක්‍රමයකට ඕක අත්හදාගන්නට අපිට කිසිම ගැටලුවක් නෑ නංගියේ හොඳේ තියන උඹලට නංගි කියන වටින්න උඹලා පඩත්තලියෝ